Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න මම අදත් අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම කතා කරන්න යන්නේ online banking පිළිබඳව ඔයාලට commercial digital bank එක හරහා කොහොමද fund transfer එකක් කරගන්නේ කියලා. ඉතින් මම step by step පෙන්නනවා. මොකද මගේ commercial bank වීඩියෝ එක ගොඩක් අය බලලා තියෙනවා. ඉතින් එක එක ප්‍රශ්න අහලා තිබුණා. ඉතින් ගොඩක් දෙනෙක් මේ fund transfer කරන විදිය හරියට පේන්නේ නැහැ. ඒ වගේ පොඩි දේවල් කියලා තිබ්බා. ඉතින් මම අද ක්ලියර් වීඩියෝ එකක් අරගෙන ආවා කොහොමද මේක කරගන්නේ කියලා. හැබැයි මම වෙබ් බැංකින් එක යූස් කරලායි ඔයාලට මේක පෙන්නන්නේ. ඉතින් අපි ගිහින් බලමු කොහොමද ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් එකක් කරගන්නේ කියලා කමර්ෂල් බැංක් ඔන්ලයින් බැංකින් යූස් කරලා නැත්නම් කමර්ෂල් බැංක් ඩිජිටල් බැංකින් යූස් කරලා. ඔයා channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. වීඩියෝ එක like කරන්නත් අමතක කරන්න එපා. ගිහින් බලමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මම මුලින්ම මෙන්න මේ විදිහට කමර්ෂල් බැංක් ඩිජිටල් එකට ලොග් වෙනවා. ඉතින් කමර්ෂල් බැංක් කියලා වෙලා සර්ච් කරගත්ත පස්සේ ඔන්ලයින් කියලා ඉතින් කමර්ෂල් බැංක් ඩිජිටල් කියන එකට යනවා. ඊට පස්සේ මගේ යූසර් නේම් එක මම මෙහෙම ලබා දෙනවා. යූසර් නේම් ලබා දීලා මම මේකට ලොග් වෙනවා. ඉතින් ලොග් වුණාම ඔයාලට මෙන්න මේ විදිහට තමයි ඩෑෂ්බෝඩ් එක පේන්නේ. ඉතින් මේ ඩෑෂ්බෝඩ් එකේදී අපිට හම්බ වෙනවා transfers and payments. ඉතින් මේ transfers and payment එකට ගියාට ඔයාට කෙලින්ම මේ payment එක කරගන්න හැකියාවක් හම්බෙන්නේ නැහැ. අපිට මේකට template එකක් හදාගන්න අවශ්‍ය වෙනවා. ඉතින් අපි බලමු. ඉස්සෙල්ලාම transfer එකක් දාන්න මම ගිහින් පෙන්නන්නම්. transfers and payment එකේ අපි domestic payment කියන option එක තමයි select කරගන්නේ. මොකද bank වලින් අපි ලංකාව ඇතුළෙම තියෙන තවත් bank එකකට තමයි යවන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන registered beneficiary not selected කියලා තියෙනවා. ඉතින් මම registered කෙනෙක් මම select කරලා නැහැ කියලා කියන්නේ. ඉතින් මට පුළුවන් මෙන්න මෙතනින් තව කෙනෙක්ව add කරගන්න. ඉතින් මම ඒකට self management එකට යනවා. ඒ කියන්නේ මම bank account එකක් add කරගන්නයි යන්නේ. ඒ කියන්නේ ඔයා යවන්න යන කෙනාගේ bank account එක මට පස්සෙත් සල්ලි යවන්න ඕන නම් මට මේක add කරගන්න මේ විදිහට පුළුවන්. ඉතින් මම ඒකෙන් domestic කියන එක select කරනවා. self management එකට ගිහිල්ලා domestic beneficiary කියන එක මම select කරා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මෙතන ඒ අදාළ බැංක් එක සිලෙක්ට් කරගන්න. ඉතින් මම NSB බැංක් එක තමයි දැන් මේ සිලෙක්ට් කරන්න යන්නේ. ඊට පස්සේ NSB බැංක් එක මම බ්‍රාන්ච් එකත් එක්ක NSB නීට්ටබෝ කියලා මම සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ account number එක ඔයාලා ලබා දෙන්න ඕනේ මෙන්න මේ පල්ලෙහා ටැබ් එකට. ඉතින් ඒත් එක්කම ඊට පස්සේ තියෙන්නේ account එකේ name එක ලබා දෙන්න. ඒ කියන්නේ bank account එකේ ඔයා දාන්න යන ඒ වගේම අපිට identification එකට ඔයාලට අපිට පුළුවන් අපිට මොකක් හරි short name එකක් දාගන්න. ඒ වගේම ඒකට description එකක් අපිට දාගන්න පුළුවන්. කැමති description එකක් පොඩි description එකක් characters 30ක් වගේ වෙන්නකොට ඊට වඩා අඩුවට ඔයාලට කැමති විදිහට මේකට දාගන්න පුළුවන්. දාලා මම මේක submit කරගන්නවා. ඉතින් submit කරාට පස්සේ ඔයාලට SMS එකක් එනවා ඔයාගේ registered phone number එකට. ඉතින් ඒ number එක අරගෙන ඔයාලට මෙන්න මේ SMS alert එක ආපු තැනට දාන්න ඕනේ. ඉතින් මේව දාපුවාම මට template එක create වෙලා තියෙන්නේ. ඉතින් දැන් අපිට පුළුවන් මේකේ සල්ලි යවන්න නැවතත් යන්න. ඉතින් දැන් මම template එක add කරගත්තා. ඉතින් මේ template එක add කරගත්තා පස්සේ මම නැවතත් transfers and payments කියන තැනට යනවා. ඒ ගියාට පස්සේ අපිට තියෙනවා මෙතන select payment type කියන එකට මම domestic payment කියලා select කරගන්නවා. ඊට පස්සේ from account එක මගේ account එක select ලා තියෙනවා. දැන් තියෙනවා registered beneficiary කියන තැන මගේ අර add කරගත්ත account එක. ඉතින් මම ඒක select කරගත්තා. ඊට පස්සේ මට කරන්න තියෙන්නේ දැන් ගාන් ලබා දෙන්න මෙන්න මෙතෙන්ට amount කියන තැන. ඉතුරු ඔක්කොම පිරුණා ඔයාලට පේන්නේ නැති. ඒ ටික automatically ගන්නවා template එකේදී අපි ඒ ටික දාලා තියෙන නිසා. ඉතින් මම මේක single transfer කියන එක තමයි select කරලා තියන්නේ. මොකද repeat වුණොත් එහෙම මේක නැවත මාසයක් පුරා යනවා. ඒක මතක තියාගන්න single transfer කියලා දාන්න. ඉතින් send accounts description එකට අපිට පුළුවන් account එකට description එකක් දාන්න ඔයා send කරන කෙනාට මේක ලැබෙනකොට කොහොමද මේක description එකට රැටෙන්න ඕනේ කියලා. ඒ වගේම beneficiary account description කියන්නේ ඒක යවන කෙනාගේ නැත්තම් අපේ description එකට අපිට මේක තියාගන්න පුළුවන්. අපි යවන කෙනාට මම නිකන් my payment කියලා දුන්නා. purpose of payment කියන එකට අපිට පුළුවන් මෙතනින් purpose එකක් දෙන්න. ඉතින් මම මේකේ miscellaneous payments කියන එක select කරගන්නවා. ඒක කෝකටක් තමයි නිකම්ම select කරගත්තාම ඊට පස්සේ I agree කියන එක මෙන්න මෙතනින් දෙනවා. ඊට පස්සේ මම මේක submit කරගන්නවා. ඔක්කොම හරි නම් මම මේක submit කරනවා. ඉතින් submit කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට එනවා OTP එකක් නැවතත් SMS එකක්.
මෙන්න මේ ඔයා රෙජිස්ටර් වෙලා තියෙන නම්බරයට ඊට පස්සේ මම ඒකේ නම්බරේ මෙන්න මෙතෙන්ට ලබා දෙනවා. ලබා දීලා කන්ෆර්ම් කරනවා. කන්ෆර්ම් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට සබ්මිට් වුණා කියලා ඉවරලා එනවා. ඉතින් ඒ වගේම පුළුවන් අපිට මේ save update this transaction as template කියලා දාගන්න. ඉතින් මේ transaction එකම template එකක් විදිහට මෙතනින් create කරන්න පුළුවන්. මම ඒකත් දාලා පෙන්නන්නම්. ඉතින් මේක ඔයාලට කැමති නම් විතරක් දාන්න පුළුවන්. නැත්නම් මම කලින් පෙන්නපු විදිහටම add කරලා මේක return වෙන්නත් පුළුවන්. ඉතින් මම මෙතනිනුත් මේ විදිහට ආවත් මේ විදිහට කරන විදිහත් මම පෙන්නන්න. ඉතින් අපිට පුළුවන් මේකේ template name එකක් දාන්න. ඉතින් මේකෙන් දැන් අපි දාපු amount එකත් එක්කම තමයි මේ template එක save වෙන්නේ. ඉතින් මම මේකට template name එකක් දැම්මා. ඊට පස්සේ ඒක save කරගත්තා. ඊට පස්සේ මම පෙන්නන්නම් මේක කොහොමද manage කරගන්න කියලා. මේවා delete කරන්න අවශ්‍ය නම් එහෙම. ඉතින් මේ self management කියන option එකට අපිට යන්න පුළුවන්. ඉතින් මම self management කියන option එකට මෙන්න මෙතෙන්ට එනවා. self management එකේ credit card payment ඒ වගේ දේවල් කරන්න පුළුවන් අපිට මේකේ. self management කියන එකට එනවා. ඇවිල්ලා manage templates කියලා තියෙනවා. ඉතින් manage templates එකට ගියාට පස්සේ අපිට පුළුවන් edit and existing template කියන option එකට යන්න. ඒකට ගිහිල්ලා අපිට පුළුවන් මෙන්න මේ add කරගත්ත account එකට ඉස්සරහින් තියෙන cross mark එක click කරලා delete කරගන්න. ඉතින් ඒ වගේම තමයි ඒකේ මොන හරි වෙනස්කමක් කරන්න තියෙනවා අපිට ඒක select කරලා ඒක ඇතුළට ගිහිල්ලා මේක edit කරගන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි මේකේ template එක delete කරගන්න. ඉතින් මේ තියෙන templates මෙතන මේ plus mark එක වගේ තියෙන කතිරයක් වගේ තියෙන අන්න ඒක click කරපුවම අපිට මේක delete කරගන්න පුළුවන්. ඉතින් ඒකට අපි යන්න ඕනේ self management එකේ manage beneficiaries කියන එකට ගිහිල්ලා edit and existing template කියන එකටයි අපි යන්න ඕනේ. ඉතින් ඒ විදිහටයි template එකක් delete කරගන්න. ඉතින් transaction එකක් කරනකොට අපිට මෙන්න මේ විදිහට කරන්න ඕනේ. ඉතින් මම සරලව නැවතත් කියන්නම් ඔයාලට step ටික. ඉස්සෙල්ලාම අපි bank එකට log වෙනවා. ඊට පස්සේ අපි transfers and payments එකට යන්න කලින් අපි self management කියන එකට ගිහිල්ලා අපි manage templates හරි manage beneficiaries කියලා තියෙන දැන් මේ option එකට යනවා. ඒකට ගිහිල්ලා අපි template එක ඉස්සෙල්ලා create කරගන්නවා. ඉතින් ඒ විදිහට create කරගෙන අපි ඒක save කරගන්නවා. save කරගත්තට පස්සේ අපි නැවතත් transfers and payments එකට ගිහිල්ලා අපි domestic payment එකක් විදිහට bank එකෙන් commercial bank එකෙන් fit bank එකට යනවා. අපි domestic payments කියන option එකට ගිහිල්ලා ඔයා හදපු template එක select කරලා price එක දීලා යවන ගාන දීලා අපි ඒක submit කරලා යවා ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි ලේසියෙන්ම commercial bank digital එක use කරලා කොහොම සල්ලි වෙන කෙනෙක්ට යවන්නේ. ඉතින් මෙන්න මේවයි මේ වීඩියෝ එක මම පොඩ්ඩක් කෙටි කරලා තමයි transaction එකක් කරන විදිහ විතරක් පෙන්වන්නේ. මොකද මම කලින් වීඩියෝ එක ටිකක් දිගටම තියෙනවා. ඒ වීඩියෝ එකත් ඔයාලට බලන්න පුළුවන්. මේකෙදි මම අද transaction එක කරන විදිහ විතරමයි පෙන්වුවේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට templates create කරගන්න, delete කරන්න මේ සියලුම දේ මේ වීඩියෝ එකේදී ඔයාලට දැනීම හම්බෙන්නේ නැති කියලා මම හිතනවා. මොනවා හරි නොතේරෙන තැනක් තිබ්බොත් අනිවාර්යෙන් comment එකෙන් අහන්න මම කියලා දෙන්නම්. ඉතින් හරිම ලේසි. ඔයාගේ template delete කරන්න අවශ්‍ය නම් ඔයා යන්න ඕනේ manage beneficiaries කියන තැනට self management එකේ. ඒකට ගිහිල්ලා edit and existing template ගියාට පස්සේ එතන දකුණු පැත්තට වෙන්න තියෙන පොඩි කතිරේ click කරපුවාට මේක delete කරගන්න පුළුවන්. නැත්නම් ඒක click කරොත් ඒක උඩට edit කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඒක manage කරගන්න පුළුවන්. ඉතින් transaction එකක් කරන්න කලින් self management එකට ගිහිල්ලා එතනින් ඔයා domestic payment template එකක් add කරගන්න ඕනේ. ඉතින් එහෙම add කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් transfers and payments එකට ගිහිල්ලා transfer එක කරගන්න. ඉතින් ඔන්න ඔය සරල සිද්ධි ටික තමයි මේකේ අපිට ලේසියෙන්ම online transfer එකක් කරගන්න ඕනේ කරගන්න පහසුම ක්‍රමය. ඉතින් මම හිතනවා ලොකු දැනීමක් එන්නේ නැති කියලා මේ online banking use කරලා කොහොමද සල්ලි transfer කරන්න කියලා. ඉතින් commercial bank digital version එකෙන් තමයි මම ඔයාලට මේක පෙන්වුවේ. ඉතින් තවත් online banking පිළිබඳව මම ඕන තරම් කතා කරලා තියෙනවා. ඔයාලට ඒවත් ගිහින් බලන්න පුළුවන් මගේ channel එකේ. ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්. තවත් අලුත් වීඩියෝ එකකින් අපි හමුවෙමු.